ආයිබෝවන් නොෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ගෙදරදී අපි කොහොමද හරිම ලේසියෙන් ඒ වගේම චූටි කාලයකදී මෙන්න මේ මල් බනිස් එහෙම නැත්නම් ස්වීට් පාන් හදාගන්නේ කොහොමද කියලා. මගේ වීඩියෝ බලන අලුත් කෙනෙක් නම් ඔයා subscribe කරලා මාත් එක්ක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් බලමු මේක හදන්න මම මොනවද ගත්තේ කොහොමද හදාගත්තේ කියලා. මම මේ වනිස් හදාගන්න අරන් තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300ක්. අපි ඒකට ඉස්සෙල්ලාම අපේ ඊස්ට් එක එකතු කරගමු. මම මෙතන ඊස්ට් තේ හැඳි 1 එකතු කරගන්නවා. මම පාවිච්චි කරපු ඊස්ට් එක මම ඔයාලට පෙන්නන්නම්. ඉන්ස්ටන්ට් ඊස්ට් එක තමයි මම පාවිච්චි කරේ. මෙන්න මේ පැකට් එකේ තියෙන එක. ඉතින් මේ ඊස්ට් කද්දී ඔයගොල්ලෝ හුලං වෙදිලා නැති මේ වගේ සීල් වෙච්ච පැකට් වල තියෙන ඊස්ට් එකම පාවිච්චි කරන්න. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා සීනි තේ හැඳි 3ක් දාන්න. පුරවලා සීනි තේ හැඳි 3ක් දාගන්න ඕගොල්ලෝ. ඊට වැඩිය පැණි රස ඕනේ කියලා හිතනවා නම් තව සීනි ටිකක් එකතු කරාට කමක් නැහැ. ඊට අමතරව මම මේකට එකතු කරගන්නවා කිරිපිටි තේ හැන්දක්. කිරිපිටි එකතු කරන එක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා ගාව තියෙනවා නම් විතරක් එකතු කරගන්න. දැන් මම මේකට එකතු කරගන්නේ බටර් තේ හැඳි 1 විතර මම එකතු කරගත්තා. අපි දැන් මේ ටික හොඳට මෙන්න මේ විදිහට ටිකක් කවලම් කරගමු. දැන් අපිට පිටි මිශ්‍රණය හදාගන්න වතුර ඕන කරනවා. මට වතුර මිලිලීටර් 125ක් 150ක් අතර ප්‍රමාණයක් ගියා. ඉතින් වතුර ටික ටික එකතු කරගන්න. ඒ වගේම ඇඟිල්ල දාන්න පුළුවන් තරමට රස්නේ මද රස්නේ වතුර පාවිච්චි කරන්න. අපි දැන් වතුරත් ටික ටික එකතු කරලා මේ විදිහට තව ටිකක් කවලම් කරගමු. දැන් අපිට පුළුවන් මේක අතින් අනා ගන්න. අපි මෙතෙන්දී අපේ මිශ්‍රණය හදා ගන්න ඕනේ ගොඩක් soft විදිහට, තද විදිහට හදා ගන්න එපා. මම ඔයාලට පෙන්නන්නම් මිශ්‍රණයේ soft ගතිය කොච්චරද තියෙන්න ඕනේ කියලා. මෙන්න මේ වගේ එක ගුලියක් එනකන් හොඳට පිටි ටික අනා ගන්න. ඔයාලට පේනවා ඇති ගොඩක් මෘදු ගුලියක් තමයි ඇවිල්ලා තියෙන්නේ. පිටි ටික හොඳට අනාගත්තයින් පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට හොඳට අපේ පිටි ඩෝ එක නීට් කරගන්න. ඔයගොල්ලෝ විනාඩි 10ක් හරි 7ක් 8ක් හරි මෙන්න මේ විදිහට හොඳට මේක නීට් කරගන්න. ඉතින් අනා ගන්න බෝල් එකෙන්ම අමාරු නම් ඔයාලට පුළුවන් තුනී ලෑල්ලක හරි තුනී මතු පිටක හරි මේක නීට් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම එහෙම නීට් කරගත්ත පිටි මොළිය. බලන්න ඒකේ සොෆ්ට් ගතිය අන්න ඔය විදිහට තියෙන්න ඕනේ. ගොඩක් තදට අපිට මේක ගත්තොත් බනිස් එක ලස්සනට පිම්බිලා එන්නේ නැහැ. ඉතින් ওই විදිහට අනාගත්තයින් පස්සේ අපිට පුළුවන් මේක ටිකක් රස්නේ තියෙන තැනක පැය භාගයක් වගේ තියාගන්න. ඊට වැඩි වුණත් කමක් නැහැ. මම මේ පැය භාගයකට පස්සේ ගත්තේ. ඉතින් පැය භාගයක් වෙදී ඔන්න ඔය විදිහට අපේ ඊස්ට් එක හොඳයි නම් මෙන්න මේ විදිහට පිටි ටික හොඳට පිපිලා එනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ ඒක ඇතුලේ තියෙන වාතය ටික අයින් කරලා ආපහු මේ විදිහට චුට්ටක් නීට් කරලා මේක කෑලි වලට කපා ගන්න. මම මේක කෑලි 8කට කපා ගන්නවා. අපි දැන් කපාගත්ත කෑලි වලින් ආපහු පොඩි බෝල හදාගමු. මෙන්න මේ විදිහට ඔයාලා අතින් පොඩිවට බෝල හදාගන්න. මම මේ විදිහට බෝල ටික ඔක්කොම හදාගත්තා. ඉතින් මේ තියෙන මම හදාගත්ත පොඩි බෝල ටික දැන් අපි ඒ ටික බේක් කරගන්න ට්‍රේ එක ලෑස්ති කරගමු. මේ වෙලාවේදී ඔයගොල්ලෝ මතක ඇතුව ඔයගොල්ලෝගේ oven එක ප්‍රීහීට් වෙන්න දාන්න. මගේ oven එකේ නම් සෙල්සියස් අංශයක 200ට දැම්මේ විනාඩි 10ක් ප්‍රීහීට් කරගත්තා. මම මෙතන පාවිච්චි කරලා තියෙන කේක් තැටිය මේක අඟල් 9 කේක් කිලෝ එකේ තැටිය. මම ඒක තමයි පාවිච්චි කරේ. ඉතින් මේ තැටිය ගාදී ඔයගොල්ලෝ යටට හොඳට බටර් ටිකක් ගාලා ගන්න. ඔයිල් පේපර් එකක් දාගත්තත් කමක් නැහැ. මොකද මගෙත් බනිස් එක ගලව ගන්න ටිකක් අමාරු වුණා. ඉතින් ඊට පස්සේ බනිස් ටික බේක් කරගත්තයින් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට බිත්තර කහමදයකට කිරි ටිකක් එකතු කරගන්න. දැන් අපි ඒක හදාගත්ත බනිස් මිශ්‍රණය උඩ මෙන්න මේ විදිහට තවර ගන්න ඕනේ.
මේ කිරි බිත්තර මිශ්‍රණයෙන් තමයි බනිස් වල උඩට ලස්සන පාටක් එන්නේ. ඉතින් ඔයාලට තේ කහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. තේ කහට වලට වැඩිය මේ වගේ ලස්සන පාටක් එන්න නම් කිරි ටිකට බිත්තර කහමදේ කවලම් කරලා මේ වගේ ඒක චුට්ටක් ගා ගන්න. ඉතින් මේ තියෙන්නේ බේක් වුණායින් පස්සේ මගේ බනිස් ටික. ඉතින් මේ වෙලාවේ බනිස් වල උඩ ටිකක් තද ගතිය තියෙනවා. ඒකට අපි මෙන්න මේ විදිහට උඩින් බටර් චුට්ටක් ගා ගන්න ඕනේ. එතකොට බනිස් වල උඩ තියෙන තද ගතිය නැති වෙලා යනවා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත බනිස් එක. ඔයාලත් හදලා බලන්න වීඩියෝ එක නැරඹුවට ගොඩාක්